ඔහො යාළුවනේ සුබම සුබ දවසක් වේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් යාළුවනේ වෙනද වගේම ඔයාලව අපේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ අද අරගෙන ආවේ වෙනද වගේම මැද පෙරදිග වැඩ කරන ඔයාලගේ සැලරි එක. ඔයාලා අද ලංකාවට යවන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් අද ඔයාලට මොන වගේ ඩේලි රේට් එකක් ලැබෙයිද කියලා. ඉතින් යාළුවනේ අද 2026 දෙවෙනි මාසේ 13 වෙනිදා. අද දවසේ ඔයාලා කරන කියන සෑම දෙයක්ම සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා මුලින්ම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් යාළුවනේ good morning ඔයාලා සියලුම දෙනාට. රයිට් යාළුවනේ වැඩි කතා නැතුව අපි මුලින්ම ඔයාලගේ රටවල් වල එක්ස්චේන්ජ් වල මිල ගණන් ගැන කතා කරන්න කලින් අපි මුලින්ම ශ්‍රී ලංකා මහ බැංකුවේ ඩොලර් එක ගැන කතා කරමු. ඉතින් යාළුවනේ මේ විදිහට බලා ගන්න පුළුවන් ශ්‍රී ලංකා මහ බැංකුවේ ඩොලර් එකක් අද ගැනුම් මිල විදිහට 305.68ක් විදිහට. ඒ වගේම යාළුවනේ විකුණුම් මිල විදිහට 313.20ක් විදිහට. ඒ වගේම යාළුවනේ මැද පෙරදිග ඩොලර් එකක් අද සඳහන් වෙන්නේ 309.49ක් විදිහට බලා ගන්න පුළුවන්. රයිට් යාළුවනේ ඉතින් දැන් අපි කතා කරමු ඔයාලගේ රටවල් වල එක්ස්චේන්ජ් වල මිල ගණන් ගැන. ඉතින් යාළුවනේ අද BFC exchange එකේ බහරින් ඩිනාර් එකක් සඳහන් වෙන්නේ 818.20ක් විදිහට. ඒ වගේම යාළුවනේ අල් අන්සාරි එක්ස්චේන්ජ් එකේ අද ඩුබායි ඩිරාම් එකක් සඳහන් වෙන්නේ 84.15ක් විදිහට. ඒත් එක්කම යාළුවනේ SNB exchange එකේ අද සෞදි රියල් එකක් සඳහන් වෙන්නේ 82.55ක් විදිහට. ඒ වගේම යාළුවනේ UAE exchange එකේ ජොර්දාන් ඩිනාර් එකක් අද සඳහන් වෙන්නේ 437.26ක් විදිහට. ඒ වගේම යාළුවනේ මොඩර්න් එක්ස්චේන්ජ් එකේ අද ඕමාන් රියල් එකක් සඳහන් වෙන්නේ 802.15ක් විදිහට. ඒ වගේම යාළුවනේ අල් සමාන් එක්ස්චේන්ජ් එකේ අද කටාර් රියල් එකක් සඳහන් වෙන්නේ 84.82ක් විදිහට. ඒත් එක්කම යාළුවනේ අල් සජිල් එක්ස්චේන්ජ් එකේ අද කුවේට් ඩිනාර් එකකට 1965ක් විදිහටත් සඳහන් වෙනවා. ඉතින් යාළුවනේ වැඩිම එක්ස්චේන්ජ් රේට් එකක් දෙන එක්ස්චේන්ජ් එකක් බලලා ඔයාලගේ සැලරි එක අද ලංකාවට යවන්න පුළුවන්. ඉතින් යාළුවනේ කුවේට් ඩිනාර් එකක් අද Google rate එක සඳහන් වෙන්නේ 1888ක් විදිහට. UAE Al මුල් අල් නාද BC වල 995ත් 1015ත් අතර වගේ සඳහන් වෙනවා. ඉතින් යාළුවනේ වැඩිම එක්ස්චේන්ජ් රේට් එකක් දෙන එක්ස්චේන්ජ් එකක් බලලා ඔයාලගේ සැලරි එක අද ලංකාවට යවන්න කියලා ආරාධනා කරනවා. ඉතින් යාළුවනේ අද යූරෝ එකක් සඳහන් වෙන්නේ 368.34ක් විදිහට. ඒ වගේම යාළුවනේ සිංගප්පූරු ඩොලර් එකක් අද සඳහන් වෙන්නේ 245.14ක් විදිහට. ඒ වගේම යාළුවනේ බලා ගන්න පුළුවන් ඕස්ට්‍රේලියන් ඩොලර් එකක් අද සඳහන් වෙන්නේ 219.19ක් විදිහට. ඒ වගේම යාළුවනේ මැලේසියන් රින්ගිට් එකක් අද සඳහන් වෙන්නේ 79.29ක් විදිහට. ඒ වගේම යාළුවනේ බලා ගන්න පුළුවන් අද ඊශ්‍රායල් ෂේකල් එක 101.01ක් විදිහටත් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අවසාන වශයෙන් අපි මැද පෙරදිග රටවල් පහක රත්තරන් මිල බලමු ශ්‍රී ලංකාවට සාපේක්ෂව. ඉතින් යාළුවනේ මේ විදිහට බලා ගන්න පුළුවන් කුවේට් වල රත්තරන් මිල. යාළුවනේ මේ විදිහට බලා ගන්න පුළුවන් සෞදි අරාබියාව වල රත්තරන් මිල. රයිට් යාළුවනේ මේ විදිහට බලා ගන්න පුළුවන් ඩුබායි වල රත්තරන් මිල. ඉතින් යාළුවනේ මේ විදිහට බලා ගන්න පුළුවන් කටාර් වල රත්තරන් මිල. රයිට් යාළුවනේ අවසාන වශයෙන් මේ විදිහට ඕමාන් වල රත්තරන් මිලත් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද අපි කතා කරේ මැද පෙරදිග වැඩ කරන කෙනෙක් අද ඔයාලගේ සැලරි එක ලංකාවට අද යවන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් අද ඔයාලට මොන වගේ ඩේලි රේට් එකක් ලැබෙයිද කියලා. ඉතින් යාළුවනේ මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න අපිත් එක්ක හැමදාම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් හැමදාම කියනා වගේ පරිස්සමෙන් හිනා වෙලා සතුටින් ඉන්න. ජය.